sirens have been activated. සම්පත් ලීසිං පොලිය අඩුම පහසුම ලීසිං ගන්න විශ්වසනීය සම්පත් බැංකුව වෙත එන්න. ටොංගා මුහුදේ හටගත් භූකම්පනයෙන් පසු පැසිෆික් දූපත් කලාපයට නිකුත් කළ සුනාමි අනතුරු වැඟවීම් ඉවත් කර තිබෙනවා. ඇමරිකානු භූවිද්‍යා සමීක්ෂණ ආයතනය සඳහන් කළේ සුනාමි අවදානම පහව ගොස් ඇති බවයි. ටොංගා මුහුදේ ඊයේ හටගත් භූකම්පනයේ ප්‍රබලත්වය මැග්නිටියුඩ් 7.1. අනතුරුව එය ආශ්‍රිතව පසු කම්පන 6ක් වාර්තා වුණා. ඉන්පසු කම්පන 5ක ප්‍රබලත්වයේ සටහන් වූයේ මැග්නිටියුඩ් 7.3ක් ලෙසයි. අනතුරු ඇඟවීම් දැක්වුණේ භූකම්පන අපකේන්ද්‍රයේ සිට කිලෝමීටර් 300ක් ඇතුළත වෙරළ තීරයන්ට සුනාමි රැළ ඇතුළු විය හැකි බවයි. ටොංගාහි බලධාරීන් විසින් වෙරළ තීරය ආශ්‍රිත ජනතාවට ඉන් ඉවත්ව ආරක්ෂිත ස්ථාන වෙත ගමන් කරන ලෙස ඊයේ අනතුරු ඇඟවීම් නිකුත් කළා. Tsunami sirens have been activated.